සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා Binary Expert Lanka YouTube video channel එකට වගේම Binary Expert Lanka family එකට. ඉතින් Binary Expert Lanka Academy කියන්නේ trading වල number 1 trading academy කිව්වොත් මන් නිවැරදි. ඉතින් මොකද ඔයාලත් මං හිතනවා මන් දන්නවා ඔයාලත් ඒක පිළිගන්නවා පැහැදිලිව මොකද Binary Expert Lanka Academy අවුරුදු 7ක් විතර තිස්සේ කරගෙන යන academy 2018 17 වර්ෂයේ වගේ ඉඳලා. ඉතින් Binary Expert Lanka Academy එකට join වෙලා අපේ ඉන්න ළමයි 35000කට වැඩි ප්‍රමාණයක් trading වලින් සාර්ථක වෙච්ච trading වලින් profit කරපු students ලා. ඉතින් මෙන්න මේක තමයි අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා. ඉතින් අපි Deriv account එක හදාගන්න A to Z video එක free අපි account එක 2025 update එකට අනුව හදාගන්න video එක දැම්මා. ඒ වගේම අපි higher lower strategy එකක් දැම්මා. අපි free strategy video series එකක් පටන් ගත්තා Binary Expert Lanka එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් අපේ Binary Expert Lanka videos වලට ඔයාලගේ feedback එක දාන්න, ඔයාලා trading ගැන තියෙන ප්‍රශ්න දාන්න පුළුවන්, ඕන දෙයක් දාන්න. ඉතින් channel එක subscribe කරලා නැත්නම් මෙතන click කරලා subscribe කරන්න කියන්න මතක් කරනවා. වගේම අපේ bxl.lk එකෙන් අපේ trading courses සහ අපේ trading history එකේ success students like proof සහ Binary Expert Lanka trading classes all classes මෙතන තියෙනවා. higher trading basic course එක, higher advanced special winner master binary full course එක දක්වා. trading group classes වගේම ඔයාට පුළුවන් අපේ trading වල join වෙන්න මොනවටද individual class එකක් ඔයාටම අවශ්‍ය ලේසි පහසු time එක දාලා. ඉතින් මේ trading courses වල updates දාලා තියෙනවා. ඔයාට බලන්න පුළුවන් consulting service එකක් යනවා. අපේ bloggers ගැන දාලා තියෙනවා. binary ගැන හඳුන්වලා දෙන. ඉතින් media conferences අපේ ගියේවා. අපේ success කියන්නේ මගේ success story trading වලින් සාර්ථක වෙච්ච ඒවා ගැන, මේ trading ගැන තියෙන නීති අනුකූලභාවය ගැන අපි කතා කරනවා. ඒ වගේ ගොඩක් කරුණු තියෙනවා. ඉතින් අද trading session එක මම plan කරලා තියෙනවා ඔයාලත් එක්ක live trading කරන්න strategy තුනක් විතර, දෙකක් හෝ තුනක් use කරලා. එකක් අපි higher low මේ කරපු strategy එකේ live trading දානවා. මොකද සමහර අය කිව්වා demo වල දාලා වැඩක් නැහැ, බොරු කරන්නේ අරකයි මේකයි කියලා කිව්වා. ඉතින් ඊට පස්සේ අපි ඉස්සරහට අපි reset call and put කියලා ඉස්සරහට strategy එකක් කරනවා. ඒකෙන් තමයි දැන් මම ඉස්සලාම් trade කරන්නේ. ඊට පස්සේ higher low එකෙන් ඊට පස්සේ ඕවන්න මොන හරි method එකකින් differs වගේ method එකකින් method 3-4ක් use කරලා හෝ දෙකක්වත් අඩුම use කරලා දැන් trading plan එක හදලා මම trade කරනවා. ඉතින් මේ account එකේ ඩොලර් 141ක් තියෙනවා කියන්නේ මට 100 5-10ක් අතර profit කරන්න පුළුවන්. කියන්නේ අඩුම මම ඩොලර් 7-10ක් අතර ප්‍රමාණයක profit target එකක් ගන්නවා. කියන්නේ දැන් ඩොලර් 141ක් තියෙනවා 48ක් 50ක් වගේ අතර profit එකක් කරනවා. හරි, reset call and put මේකෙදි the reset time is 2 ticks කියලා තියෙනවා. මම chart එක දාලා තියෙනවා. ඉතින් reset time එක කියන්නේ ticks දෙකට වැඩි වෙන්න ඕනේ trade එක වැටෙන්න. one tick නෙවෙයි method එක. ඒතකොට දැන් මේකදී අපි indicators දෙකක් use කරනවා. STO කියන එක, stochastic කියන එක. STO මෙන්න දැම්මා. මේකේ පොඩි settings එකක් තියෙන්නේ වෙනස් කරගන්න. මෙන්න එක මේක මම white color කරනවා. මේකේ පොඩි issue එකක් තියෙනවා white color කරේ නැත්නම් ඒකයි. කරලා okay කරනවා. හරි. පළවෙනි settings එක add කරගත්තා. හරි. ඊට පස්සේ ආපහු STO යනවා. හරි. සමාවෙන්නේ STO මේ settings දෙකක් add කරන්නේ. මේක එකයි add කරන්නේ. high low එකේ තමයි අපි මේ settings දෙකක් add කරගන්නේ. ඒක high low strategy එකට අපි බලමු දැන් මේක මම trade එකක් මේ trading session එක ඩොලර් 4කින් තමයි start කරන්නේ. හරි. low trade එකක් ගන්නවා. ticks 5කට මේක මම දාන්නේ. market condition එක මම බලලා මේ trade එක ගත්තේ මේ වෙලාවේ. මේක margin gale 4ක් ඇතුළත තමයි මම trade එක win කරන්නේ. ඒකත් මතක් කරන්න ඕනේ ඔයාලට. හරි. හරි. trade එක win කරනවා. ඩොලර් 2.44ක් පළවෙනි trade එකෙන් මම profit කරගත්තා. හරි. live profit එක ඔන්න ගත්තා. මම මේ close කරනවා දැන්. හරි. ඔන්න තව trade එකක් ගත්තා. lower trading option එක. මේකේ මේ strategy එකට අනුව බලලා ගන්නේ. හදිසියෙ loss එකක් ගියොත් මම මේක trade එකේ margin gale option වලට යනවා. ඒක ගැටලුවක් නැහැ. හරි. මේ trade එක බලමු මොකද වෙන්නේ කියලා. හරි. මේ trade එක win කරා. trade දෙකක් win කරා. ඩොලර් කීයද මම ඒතකොට profit කරේ trade දෙකට ඩොලර් 4යි ඩොලර් 9කට විතර ආසන්න profit එකක් කරා. මම මේක screenshot share කරනවා. මේ ළමයිට share කරන්න ඕනේ. මම දැන් target එක ළඟ වෙමින් ඉන්නේ. බලමු. තව එක trade එකක් දාලා ඔයාලට පෙන්නනවා. මේක මේ high profit හොඳ winning accuracy එකක් තියෙන strategy එක. high profit නෙමෙයි winning accuracy එක වැඩි strategy එකක් ඇත්තටම කිව්වොත්. සාමාන්‍ය 100ට 75 80ට එහා යන winning accuracy එකක් තියෙන trading strategy එකක් තමයි මේක. හරි. ඒකේ loss එකක් ගියා ගැටුවක් නැහැ. අපි trade එක ඩොලර් 9ෙන් ගන්නවා. ඊළඟ trade එක.
එක දිගට අපි ට්‍රේඩ් ගොඩක් දාන්න හොඳ නෑ මාකට් එකේ මෙයාලා මැනිපුලේට් කරනවා අපි ට්‍රේඩ් මෙතඩ් එක. එතකොට තමයි ලොස් යන්නේ ගොඩක් වෙලාවට. හරි ඔන්න මම ට්‍රේඩ් එකක් ගත්තා තව. මේක ගත්තේ 6 අවස්ථාවක්. හරි ට්‍රේඩ් එක වින් කරා $5.50ක් ප්‍රොෆිට් වුණා. ඔයාලට පේනවා ටෝටල් මේ 5.50යි ප්‍රොෆිට් එකත් එක්ක $147.99ට ඇවිල්ලා 48 කියන ටාගට් එකට ඇවිල්ලා තියෙනවා. මම $7කට විතර ආසන්න ප්‍රොෆිට් එකක් මේ වෙලාවෙ වෙද්දි ප්‍රොෆිට් කරලා තියෙනවා. එක ට්‍රේඩ් එකයි ලොස් ගියේ. අපිට මේකෙම ප්‍රොෆිට් කරන්නත් පුළුවන් තව ඕනේ නම්. අපි ඔන්න $2කින් වගේ අපි ඔන්න ට්‍රේඩ් එකක් ගන්නත් පුළුවන් තව ලයිව් ට්‍රේඩ්ස් කරන්නේ. ඒ වගේ ලයිව් ප්‍රොෆිට් විත්ඩ්‍රෝවල් එකක් මම ඔයාලට අද කරලා පෙන්නනවා $20ක් මේකේ. රුපියල් 6500ක් විතර. මේක රියල් ට්‍රේඩින් සෙෂන් එක. මොකද ඩීමෝ account වල නෙමෙයි ගොඩක් කට්ටියගේ රික්වෙස්ට් එකක් නිසා වට පේන මේ රියල් USD account එක. හරි ඔන්න 6 ට්‍රේඩ් ඔප්ෂන් එකක් ගත්තා මම. හරි ට්‍රේඩ් එක ලොස් වුණා. මම $5න් ඊළඟ ට්‍රේඩ් එක ගන්නවා. හරි මම ට්‍රේඩ් එකක් ගත්තා 6 ට්‍රේඩ් එකක් ගත්තා. හරි ඕන තව වැඩිපුර මාටින්ගේල් එකක් යන අවස්ථාවක් මේක. එකම ට්‍රේඩින් මෙතඩ් එකෙන් දිගින් දිගටම ට්‍රේඩ් කරාම චූස් වෙන වෙලාවල් තියෙනවා. මේකේ මාකට් එකේ පොඩි කඳු අවස්ථා දෙකක් ළඟ මේ වුණා. මේ ට්‍රේඩ් එක වින් කරන් තියෙන ප්‍රොබබිලිටි එක වැඩි. හරි හරි ඒකත් අපිට ආවේ නැහැ. අපි $28කින් විතර ට්‍රේඩ් එකක් ගන්නවා. මාටින්ගේල් 3ක් ගිහිලා තියෙන උපරිම ප්‍රමාණය මාටින්ගේල් ගිහිලා තියෙන මේ වෙලාවේ. බලමු මේක ෆයිනල් ස්ටෙප් එක. මේක ගොඩක් දුරට අනිවාර්යෙන් වින් කරගන්න ඕනේ. මේක වින් කරගත්තේ නැත්නම් අපිට රිස්ක් එකක් තියෙන මොමන්ට් එකක්. මොකද මේකෙන් ලොස් වුණත් අපි ඊළඟ ට්‍රේඩ්ස් වලින් කවර් කරන කිසිම ගැටලුවක් නැහැ. හරි ප්‍රොෆිට් කරා කිසිම ගැටලුවක් නැත. 160යි රිටර්න් එන්නේ. $17.20ක ප්‍රොෆිට් එකක් ආවා. හරි අපි මේක ක්ලෝස් කරමු. දැන් $146 තියෙන තිබ්බ ප්‍රොෆිට් එක ටිකක් අඩු වුණා ඇත්තටම. මම $5ක වගේ ට්‍රේඩ් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. ලෝ ට්‍රේඩ් එකට තමයි මම බලන්නේ. 148ට ලං වෙන්න දෙපො. මොකද ඒක අඩු වීමට හේතුව 100%ක් රිටර්න් වෙන්නේ නැහැ ස්ට්‍රැටජි එකෙන්. ඒකයි. මොකද එකම ස්ට්‍රැටජි එකකින් ගොඩක් ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන එක හොඳ නෑ. ඒකයි ඇත්තටම රිස්ක් එක වැඩි වෙන්නේ. හරි මම තන් ඕන ට්‍රේඩ් එකක් ගත්තා. ලෝවර් ට්‍රේඩ් එක $5කින් ප්‍රොෆිට් වුණා $3ක් එනවා. ලොස් වුණා $3ක් යන්නේ. අන්තිම මොහොතේදී මේ වුණා ට්‍රේඩ් එක. $14න් ගන්නවා ඊළඟ ට්‍රේඩ් එක. ටික් 5කට තමයි ට්‍රේඩ් එක ගන්නෙ. පේ අවුට් එක 22.54ක් පෙන්නනවා. මේකදී අපි තව සපෝට් ලෙවල් උනත් මේ ට්‍රේඩ් එකේදී ගහ ගන්න පුළුවන්. අපිට සපෝට් ලෙවල් ගහගෙන ට්‍රේඩ් කරන්න පුළුවන්.
හරි ට්‍රේඩ් එක වින් කරා ඩොලර් 8.54ක් ප්‍රොෆිට් එක ආවා 149.63. අද දවසට අදාළ 107.8 කියන ටාගට් එකත් කවර් වුණාට බලා ගන්න පුළුවන්. හරි ඩොලර් 8.54 ප්‍රොෆිට් කරලා ටාගට් එක කවර් කරගත්තා. ඉතින් එකම ස්ට්‍රැටජි එකෙන් අපි නැතුව අපි පොඩි වෙනසකටත් එක්ක යමු. එක ට්‍රේඩ් එකක් හෝ දෙකක් මම දානවා. ගොඩක් දාන්න මෙතන මට බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ වෙලාවේ. මොකද්ද මෙතන එක අපි දාමු ඩිෆර්ස් එකක් දාමු. ඩොලර් එකකින් මොකද ට්‍රේඩින් මෙතඩ් එක වෙනස් කරා කියලා පෙන්වන්නත් එක්ක තමයි මේක දාන්නේ. ඩොලර් එකන්නේ අපි ඩොලර් 3කින් විතර දාමු. මේ account එකෙන් account balance එකෙන් 0.75 නැත්නම් 100 එකක් තමයි ට්‍රේඩ් එකට දාන්න ඕනේ. ගොඩක් දාන්නේ නැහැ අපි හරිනම්. හරි සත නෑ ටික් පහක් නෑතරම් ටික් එක්කර දාන්න හිටියේ මේක ස්ට්‍රැටජි එක පොඩ්ඩක් වැරදුනා අපි කමන්නේ නැහැ බලමු. හරි ට්‍රේඩ් එක වින් කරා තප්පර 5ට ගැටලුවක් නැහැ. එක දිගට ගොඩක් වෙලා ට්‍රේඩ් කරන්න හොඳ නැහැ මාකට් එකේ එහෙම ඉෂුස් තියෙනවා. අපි ඒක තේරුම්ගෙන ට්‍රේඩ් කරන්න ඕනේ. හරි අපි නම්බර් බලමු 0 නම්බර් 0 වලට හරි ඔන්න මම ට්‍රේඩ් එකක් ගත්තා. හරි වින් කරා. හරියටම 150යි මම ට්‍රේඩින් ස්ට්‍රැටජි එක දැන් මේ O1 එකක් මම දැන් දාලා පෙන්නනවා ඔයාලට ඩොලර් දෙකකින් විතර 1 එකක් දාන්නේ. හරි අපි ස්ට්‍රැටජි එකක් යනවා. අපේ ස්ට්‍රැටජි එක දැන් මම ඇනලයිස් කරගන්න ගමන් ඉන්නේ. O1 මේ ලයිව් ස්ට්‍රැටජි අපේ මේන් මාස්ටර් කෝස් එකේ තියෙනවා. මාස්ටර් නේ බේසික් මාස්ටර් හයි ඇඩ්වාන්ස් සියලුම කෝසස් වල තියෙනවා. හරි ඔන්න මම ට්‍රේඩ් එකක් දැම්මා 1 over නම්බර් 3 වලට ගියා ඩොලර් 2කට 0.47ක් 123.5ක ප්‍රොෆිට් එකක් අපිට මේ ට්‍රේඩ් එකට ආවා. හරි ලයිව් ට්‍රේඩින් බලා ගන්න පුළුවන් සෙෂන් එක. අපි ඊට පස්සේ යමු අලුත් higher level strategy එකට. මේකදී අපි 120 ගානක විතර ප්‍රොෆිට් එකක් තමයි එන්නේ. අරගේ 160 ගානක් වැඩි වුණාට මේකේ අඩුයි ප්‍රොෆිට් එක. හැබැයි හොඳ high winning accuracy එකක් තියෙන ස්ට්‍රැටජි එකක්. අපි ඉස්සරහට තවත් ගොඩක් ඇඩ්වාන්ස් ස්ට්‍රැටජි ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. 122යි. මේකට අපි ඉන්ඩිකේටර් එකක් යූස් කරන ට්‍රේඩ් කරන්න දැන් තියෙන ඇක්ටිව් ලෙවල් එකේ තියෙන ඇක්ටිව් ලෙවල් එකේ තියෙන මේකත් අපිට තියාගන්න පුළුවන් ගැටලුවක් නැහැ. SMA simple moving average කියන මේක තමයි අපි දාගන්නේ මේකෙදි. මේකෙදි අපි simple moving average දෙකක් දාගන්නවා. ඒක විශේෂයෙන් කියන්න ඕනේ. සිම්පල් moving average දෙක දාලා තියෙන්නේ. අපි ට්‍රේඩ් එකක් ගමු බලලා. මේකේ lower signal එකක් විතරයි අපි ට්‍රේඩ් කරන්නේ. lower signal එකට විතරයි ට්‍රේඩ් ගන්නෙ. හරි මේකෙදි අපි ඔන්න දැන් ට්‍රේඩ් එකක් කරන් පෙන්නනවා ඔයාලට. හරි ඔන්න ලෝවර් ට්‍රේඩ් එකක් ගත්තා. ඩොලර් 2කින් ගත්ත අතරම කලින් අපි ලොස් එකක්